සුබ දවසක්. ඔයාලගේ ස්පෝකන් ඉංග්ලිෂ් හැකියාව උපනං වන ලස්සන ඉංග්‍රීසි වාක්‍ය කීපයක් කියලා දෙන්න තමයි සූදානම. ඉතින් ගොඩක් දෙනෙක් දන්නවා කියලා හිතන් හිටියට සමහර ලාවට නොදන්න දේවලුත් තියෙනවා. ඉතින් අද ඔයාලා මම විශ්වාස කරනවා ඔයාලට අලුත් දේවල් ගණනාවක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා. අපි මුලින්ම අපි හැමෝම දන්න පොඩි වාක්‍යයකින් පටන් ගමු. ඊට පස්සේ ඔයාලට හොඳ අභියෝගාත්මක වාක්‍ය කීපයක් දැක බලා ගන්න පුළුවන්. පළවෙනියටම ඔයාලට පේනවා තියෙනවා හෙට මට කෝල් කරන්න. දැන් බොහොම සරල දෙයක්. මේ වගේ දෙයක් මුලින්ම දෙන්න හේතුව සමහරවිට හෙට මට කෝල් කරන්න කියන එක සමහරවිට මේකත් සමහරවිට කියා ගන්න බැරි අය ඉන්න පුළුවන් නිසා තමයි මේ වගේ සරල හේකින් පටන් ගත්තේ. අපිට කියන්න පුළුවන් call me tomorrow කියලා. call me tomorrow. දැන් සමහර අය ආයි call tomorrow me කියලා කියන්න පුළුවන්ද කියලා. එහෙම කිව්වොත් එහෙම කියන්නේ නැහැ ඉංග්‍රීසි වලින්. ඒකයි ප්‍රශ්නේ. call me tomorrow. අන්න එහෙමයි. මේකේ වචන වෙනස් කරලා කරොත් එහෙම මේකේ තියෙන අර ස්වභාවික ගතිය නැති වෙනවා. tomorrow call me කියලා කියන්නත් බැරි නැහැ. හැබැයි මේ විදිහට තමයි ලස්සන. call me tomorrow. හෙට මට කෝල් කරන්න. අපි යමු දෙවෙනියට. හොඳ වාක්‍යයක් තියෙනවා දෙවෙනියට. තත්ත්වය නරක අතට හැරුණා. දැන් තත්ත්වය නරක අතට හැරුණා කියලා අපි කොහොමද කියන්නේ ඉංග්‍රීසි වලින්? තත්ත්වයට අපිට කියන්න පුළුවන් the situation. the situation නරක අතට හැරුණා නම් worsened. එතකොට the situation worsened. the situation worsened. මේක ඊටාම ප්‍රයෝජනවත්. දැන් ප්‍රයෝජනවත් නම් කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ ප්‍රයෝජනවත් කියලා? අපිට කියන්න පුළුවන් useful කියලා. useful. එතකොට ඊටාම ප්‍රයෝජනවත් නම් very useful. මේක නම් this is. එතකොට this is very useful. this is very useful. මේක ඊටාම ප්‍රයෝජනවත්. this is very useful. එයා ජීවිතය ගැට ගහ ගනි. කියන්නේ කොහොම හරි අමාරු අවස්ථාවකදී කොහොම හරි බේරෙයි කියන අදහස තමයි ඕකේ මම අදහස් කරලා තියෙන්නේ. දැන් කොහොමද කියන්නේ අමාරුවෙන් ජීවිතය ගැට ගහ ගනි කියලා. හොඳ වචනයක් තියෙනවා survive. survive. එතකොට එයා නම් ඔහු he දැන් මේක ගැට ගහ ගනීනේ අනාගත කාලෙනේ. එතකොට will දාන්න ඕනේ අපි. will කියන උපකාරක ක්‍රියාපදයක් අරගන්න ඕනේ මොකක් හරි දෙයක් අනාගත කාලෙන් කියනවා. එතකොට he will survive. he will survive. එයා ජීවිතය ගැට ගහ ගනී. එයා කොහොම හරි අමාරුවෙන් ඇදගෙන යයි. he will survive. බැටරිය බැස්සා. බැටරිය බැස්සා කියලා කොහොමද කියන්නේ අපි ඉංග්‍රීසි වලින්? බැටරිය නම් අපි දැන් මේ දන්න දෙයක් ගැනනේ කතා කරන්නේ. the battery. the battery බැස්සා නම් ran down. ran down. එතකොට the battery ran down. the battery ran down. බැටරිය බැස්සා. the battery ran down. battery. මම වඩා කැමති ඇවිදින්න. ඇවිදින්න නම් walk. දැන් වඩා කැමති ඇවිදින්න නම් අපිට කියන්න පුළුවන් I would rather walk. I would rather walk. I would rather walk. මම වඩා කැමති ඇවිදින්න. මේක කාගේ පොතද? දැන් කාගේ පොතද කියලා කොහොමද අපි ඉංග්‍රීසි වලින් අහන්නේ? අපිට අහන්න පුළුවන් whose book. whose book. දැන් ප්‍රශ්නයක් නේ අහන්නේ මේක කාගේ පොතද කියලා. whose book is this? whose book is this? මේක කාගේ පොතද? whose book is this? හරි. අපි යමු අංක 8ට. මේක නීත්‍යානුකූලද? මේ වගේ පොඩි සරල දේවල් අපිට අහන්න වෙනවා. මේක නීත්‍යානුකූලද කියලා. කොහොමද අපි අහන්නේ මේක නීත්‍යානුකූලද කියලා? නීත්‍යානුකූලයි නම් අපිට ඉංග්‍රීසි වලින් legal කියලා කියන්න පුළුවන්. legal. එතකොට මේක නීත්‍යානුකූලද? is this legal? is this legal? එතකොට සංවාදයකදී ඔයාලා අහනවා is this legal? is this legal? මේක නීත්‍යානුකූලද? is this legal? ඔයා කැමති විදිහට කරන්න නියෝගයක් අපි ක්‍රියාපදයෙන් පටන් ගන්නවා do කියලා පටන් ගන්නවා කරන්න කැමති විදිහට ඔයා කැමති විදිහට
අපිට කියන්න පුළුවන් as you like. As you like. එතකොට do as you like. ඔයා කැමති විදිහට කරන්න. Do as you like. ඔයා කැමති විදිහට කරන්න. දැන් අපිට කියන්න ඕන වෙනවා ඉංග්‍රීසි වලින් විවේකයක් ගන්න කියලා. කොහොමද අපි කියන්නේ විවේකයක් ගන්න කියලා? ගන්න නම් take. විවේකයට break එකක් කියලා කියන්න පුළුවන්. එතකොට take a break. Take a break. විවේකයක් ගන්න. Take a break. ඔහුට මුකුත් කරන්න බැරි වුණා. ඔහුට බැරි වුණා. කොහොමද අපි කියන්නේ ඔහුට බැරි වුණා කියලා? He couldn't. එහෙම නැත්නම් he wasn't able කියලා කියන්නත් පුළුවන්. කැමති එකක් කියන්න පුළුවන්. He couldn't කියලා මම කියනවා. He couldn't කරන්න නම් do මුකුත් නම් anything. එතකොට he couldn't do anything. ඔහුට මුකුත් කරන්න බැරි වුණා. He couldn't do anything. එහෙම නැත්නම් he wasn't able to do anything. ඔහුට මුකුත් කරන්න බැරි වුණා. කැමති එකක් කියන්න පුළුවන් දෙකම හරි. අපිට මේ පුටුව පාවිච්චි කරන්න පුළුවන්ද? දැන් අපිට කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න ඕනේ අපිට මේ පුටුව පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. පුළුවන්ද කියන එක අපි ඉංග්‍රීසි වලින් can කියලා කියන එක උපකාරක පදයක් විදිහට තමයි අපි සලකන්නේ. ඒකට අපි ප්‍රශ්නයක් නිසා can කියන එක මුලට ගන්නවා. එතකොට can we පාවිච්චි කරනවා අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් use. Can we use මොකද්ද? මේ පුටුව. This chair. එතකොට අපිට කියන්න පුළුවන් can we use this chair? Can we use this chair? අපිට මේ පුටුව පාවිච්චි කරන්න පුළුවන්ද? Can we use this chair? හරි. අපි යමු 13ට. ඔයා ඊයේ රෑ කොහෙද ගියේ? එතකොට දැන් අපිට කෙනෙක්ගෙන් අහන්න ඕනේ ඔයා ඊයේ රෑ කොහෙද ගියේ කියලා. අතීත කාල ප්‍රශ්නයක්. එතකොට දැන් මේකේ ඔයාලට පේනවා පැහැදිලිව පේනවා කොහෙද කියලා. where. එතකොට where කියන එක WH question word එකක්. එතකොට අපි ගත්තොත් කොහෙද, කොහොමද, කවුද? ඒ වගේ වචන WH question words. ඒ කියන්නේ where, how, when, what time ඔය වගේ WH question word එකක් තිබ්බොත් අපි ඒකෙන් තමයි මේ ප්‍රශ්නේ පටන් ගන්න ඕනේ. දැන් මේක කොහෙදනේ? where. where කියලා අපි අරගන්නවා මුලට. ඊට පස්සේ අපි දැන් ප්‍රශ්නයක් නේ අහන්නේ. එතකොට අපි දැන් උපකාරක ක්‍රියාපදයක් අරගන්න ඕනේ. දැන් මේක ඇවිල්ලා අතීත කාලේ දෙයක් පිළිබඳව විමසන්නේ. පැහැදිලිව පේනවා ඊයේ වෙච්ච දෙයක් ගැන තමයි විමසන්නේ. එතකොට where did. ඊට පස්සේ කතෘ කෙනෙක් ගන්නවා. where did you. අන්න එනවා ප්‍රධාන ක්‍රියාපදය. දැන් මේකේ උපකාරක ක්‍රියාපදය තමයි did. ප්‍රධාන ක්‍රියාපදය තමයි go. where did you go? ඊයේ රෑ නම් අපිට ඇත්තටම yesterday night කියලා කියනවට වැඩිය අපිට ලස්සනයි last night කියලා අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් නම් තමයි වඩා ලස්සන. එතකොට ඔයාලට පේනවා මේ වාක්‍යය හැදලා තියෙන හැටි. ඉස්සෙල්ලාම WH question word එකක් තියෙනවා. කොහෙද කියන එක අපි අරගෙන තියෙනවා. ඊට පස්සේ did කියන උපකාරක ක්‍රියාපදය අරගෙන තියෙනවා. ඊට පස්සේ කතෘ ඉන්නවා you. ප්‍රධාන ක්‍රියාපදය go. ඊට පස්සේ rest of the sentence last night. එතකොට අපි මේ වගේ වාක්‍යයක් හදනකොට හැමතිස්සෙම ඔයාලට පේනවා ඇති බොහොම සරලයි. ඉස්සෙල්ලාම WH question word එක, ඊට පස්සේ උපකාරක ක්‍රියාපද, ඊට පස්සේ කතෘ, ඊට පස්සේ ප්‍රධාන ක්‍රියාපදය. ඊට පස්සේ වාක්‍යයේ ඉතිරි කොටස. අන්න එහෙම තමයි ඔය වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ. ඒත් අපිට සංවාදයකදී මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Where did you go last night? Where did you go last night? ඔයා ඊයේ රෑ කොහෙද ගියේ? Where did you go last night? හරි. අපි යමු අංක 14ට. මට ඕනේ ඔයා මෙහෙ නවතින්න. මෙතන මේ ඕනේ කියලා මම අදහස් කරන්නේ මම කැමති ඔයා මෙහෙ නවතිනවට. එතකොට ඇත්තටම අපිට ඉංග්‍රීසි වලින් මේක පටන් ගන්න පුළුවන් I want you මම කැමති I want you to stay here. I want you to stay here. එන මම කැමති ඔයා මෙහෙ නවතින එකට. ඒක තමයි ඔකෙන් ඇත්තටම අදහස් කරන්නේ. දැන් අපි ගත්තොත් එහෙම කෙනෙක් ඔතනට I want කියන වචනේ වෙනකොට I need you to stay here කියලා කිව්වොත් ඒතර පොඩ අර්ථය චුට්ටක් වෙනස් වෙනවා. දැන් want කියන්නේ මගේ desire එක, ආශාව. දැන් need කියන්නේ necessity කියන එක, අධික අවශ්‍යතාවය, අධික අත්‍යවශ්‍යතාවය. එතකොට I need you to stay here කියලා කිව්වොත් ඒක ටිකක් අවශ්‍යතාවයේ බරපතලකම වැඩි. want කියන්නේ මම කැමති කියන එක මෙතන අදහස් කරන්නේ. I want you to stay here. ඒතර want කියන එකයි need කියන එකයි
වෙනස ඔයාලා දන්නවා want කියන්නේ desire. මොකක් හරි දෙයකට තියෙන ආශාව. need කියන්නේ අධික අත්‍යවශ්‍යතාවය කියන එක තමයි ඇත්තටම need කියන එකෙන් අදහස් කරන්නේ. හරි. එතකොට මට ඕනේ එහෙම නැත්නම් මං කැමතියි ඔයා මෙහෙ නවතින්න. අපිට කියන්න පුළුවන් I want you to stay here. I want you to stay here. ඔයා හිතන්නේ එයා කොයි වගේ කියලාද? ගති ලක්ෂණ පිළිබඳ තමයි අපි විමසන්නේ. කොයි වගේද? which type? අන්න එහෙම පටන් ගන්න මේකෙන්. which type? කොයි වගේද? which type? ඔයා හිතන්නේ කියලා අපි ඊට පස්සේ අහනවා which type do you think he is? අන්න එහෙම ඒ වාක්‍ය හදන්නේ. which type do you think he is? ඔයා හිතන්නේ එයා කොයි වගේ කියලාද? ඒ කියන්නේ ඇත්තටම මේ ගති ලක්ෂණ පිළිබඳ තමයි ඔතනින් විමසන්නේ. which type do you think he is? මේ හොඳ ප්‍රශ්න. මට අහන්න වෙනවනේ. එනිකන් කොයි වගේද එයාගේ ගති ලක්ෂණ කියලා අපිට අහන්න ඕනේ අවස්ථාවකදී ඉංග්‍රීසි වලින් අපිට අහන්න පුළුවන්. which type do you think he is? which type do you think he is? අපි යමු 16ට. අපි යාට කිව්වේ නැහැ එලවන්න කියලා. අපි යාට කිව්වේ නැහැ. කොහොමද කියන්නේ? we didn't tell. we didn't tell කාටද එයාට? we didn't tell him එලවන්න නම් to drive. එතකොට දැන් මේකේ did එකක් didn't කියන වචනේ කොහොමද හැදලා තියෙන්නේ කියලා කෙනෙක් ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. didn't කියන එක ඇවිල්ලා තියෙන්නේ did not කියන එක කෙටි කරපුවාම. එතකොට we didn't tell him to drive. අපි යාට කිව්වේ නැහැ එලවන්න කියලා. හරි. අපි යමු අංක 17ට. ඇයට පාඩම් කරන්න ඉඩ දෙන්න. ඉඩ දෙන්න. අපිට කියන්න පුළුවන් let her. ඇයට ඉඩ දෙන්න. let her මොනවා කරන්නද? පාඩම් කරන්න. study. let her study. සමහර අය මට ඇහිලා තියෙනවා let her to study කියලා කියන්න හදනවා. to එකක් මැද්දට දාන්න හදනවා. to එකක් දාන්න අවශ්‍ය නැහැ. let her study. ඇයට පාඩම් කරන්න ඉඩ දෙන්න. let her study. 18 අපි බලමු 18 වෙනි එකට ගිහිල්ලා. මගේ රස්සාව ඔයාගේ රස්සාවට වඩා අමාරුයි. එතකොට මගේ රස්සාව නම් my job. මගේ රස්සාව වඩා අමාරුයි. my job is more difficult. my job is more difficult. මගේ රස්සාව වඩා අමාරුයි. my job is more difficult. ඔයාගේ රස්සාවට වඩා. then your job කියලා කියන්නත් නැත්නම් ඊට වඩා ලස්සනයි than yours කියලා කියනවා. එතකොට my job is more difficult than yours. my job is more difficult than yours. මගේ රස්සාව ඔයාගේ රස්සාවට වැඩිය අමාරුයි. my job is more difficult than yours. පියමු අංක 18ට. sorry 19ට. මෙතන වැඩ කරන එක මගේ සිහිනයක් වුණා. يعني මෙතන වැඩ කරන එක මගේ සිහිනයක් වෙලා තිබුණා. අපිට කියන්න පුළුවන් මෙතන වැඩ කරන එක. ඒක ඇවිල්ලා ක්‍රියාපදයක් නෙමෙයි නාම පදයක්. working here සිහිනයක් වුණා. ඒ කියන්නේ ඒ කාලේ. එතකොට is කියන එක ගන්න බෑ. is කියන එක අතීත කාලේ was. working here was මගේ සිහිනයක් නා my dream. එතකොට working here was my dream. මෙතන වැඩ කරන එක මගේ සිහිනයක් වුණා. working here was my dream. ඔයා හිතන්නේ මම දවසට කම්පියුටර් කීයක් හදනවා කියලාද? දැන් මේ වගේ ප්‍රශ්නයක් අහනකොට අර කම්පියුටර් කීයක්ද කියන එකෙන් තමයි අපි වාක්‍ය පටන් ගන්නෙ. How many computers? How many computers? ඊට පස්සේ අපි දානවා අර ඔයා හිතනවාද කියන කතාව. How many computers do you think? දැන් හදනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් fix. එතකොට how many computers do you think I fix in a day? දවසකට කියන එක අපිට ගන්න පුළුවන් in a day කියලා. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය සම්පූර්ණ ප්‍රශ්නය මෙන්න මෙහෙම අහන්න පුළුවන්. How many computers do you think I fix in a day? How many computers do you think I fix in a day? හරි. එතකොට මම හිතන්නේ අද වාක්‍ය 20ක් ඉගෙන ගත්තා. බොහොම වැදගත් වෙන වාක්‍යයක් තිබ්බා. ඔයාලා දන්නේ ඒවත් තිබ්බා. ඔයාලා නොදන්නේ ඒවත් තිබ්බා. ඉතින් දන්නේ ඒවා වැඩිපුර තිබිලා නොදන්නේ ඒවා අඩුවෙන් තිබ්බනම් මම හිතනවා ඔයාලගේ ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා කියලා.
ඒ නැතත් කමක් නැහැ. අපි දිගටම මේ වගේ වීඩියෝස් දානවා. දිගටම බලාගෙන ඉන්න. හරි එහෙනම් බොහොම ස්තුතියි channel එකත් එක්ක රැඳිලා හිටියට. මේ වගේ වීඩියෝ එකකින් අපි නැවතත් හම්බෙමු.